Hello, welcome back to my YouTube channel. ඉතින් අද මට ගොඩාක් ස්පෙෂල් දවසක්. අද මැයි 21 මම යුනිවර්සිටි යන පළවෙනි දවස. ඉතින් මම සිලෙක්ට් වුණේ පේරාදෙණිය විශ්වවිද්‍යාලෙට. ඉතින් අද මට ගොඩාක් සතුටු දවසක්. මුලින්ම අපි ආර්ට් තියටර් එකට ගියා. ඉතින් එතෙන්දි මට යාළුවෝ හම්බ වුණා. ඉතින් ඒ වෙලාවේ අපිට පොඩි මීටින් එකක් තියලා අපිව ගෲප් කරලා රෙජිස්ට්‍රේෂන් වලට පිටත් කරා. අන්න ඉතින් රෙජිස්ට්‍රේෂන් ඉවර වෙලා අපි දැන් මේ කැන්ටින් එකට යන්න තමයි යන්නේ. ඉතින් මේ ඉන්නේ මට හම්බුණ යාළුවෝ. ඉතින් මෙයාලා පළවෙනි දවසේ හම්බුණාට හරිම ෆ්‍රෙන්ඩ්ලි. අන්න ඉතින් අපි කැන්ටින් එකට ආවා. ඊට පස්සේ මමයි යාළුවයි ෆොටෝස් ගන්න කියලා එළියට ආවා. ඔයාව ෆෝකස් කරන්න මාව ෆෝකස් කරන්න එපා. ඉතින් ඒ තමයි මට හම්බුණ යාළුවා බුද්ධි. ඉතින් එයා හරි ෂෝක් යාළුවෙක් අනේ. ෆොටෝස් අරගෙන ඉවර වෙලා අපි ආපහු ආර්ට් තියටර් එකට ආවා. අවස්ථාව තියෙන විශ්වවිද්‍යාලය කියන්නේ අන්න ඒ වගේ තැනක්. තමන්ගේ දේවල් තමන්ම වැඩි දියුණු කරගෙන මේ තියෙන පහසුකම් අර ඔයගොල්ලන් උදේ අර ඇන්තම් එකකින් දකින්න ඇති කීපයක්. හරි. රෙජිස්ට්‍රේෂන් වලින් පස්සේ අපිට ඉංග්ලිෂ් ප්ලේස්මන්ට් ටෙස්ට් එක තිබ්බා. සෝ ඊට පස්සේ ඉතින් මම ගෙදර එන්න ආවා. මේ වීඩියෝ එක හරිම පුංචි වීඩියෝ එකක්. ඉතින් ඉස්සරහට මාත් එක්ක යුනි ව්ලොග්ස් ගොඩාක් ඔයාලට බලා ගන්න පුළුවන්. පේරාදෙණිය විශ්වවිද්‍යාලයේ ලස්සන. ඒ වගේම මම ඔයාලත් එක්ක මගේ ස්ටඩි ටිප්ස් ඒවත් ෂෙයා කරගන්න බලාගෙන ඉන්නවා. ඉතින් මාව සබ්ස්ක්‍රයිබ් කරලා මාත් එක්ක රැඳිලා ඉන්න. ඉතින් ඉක්මනටම තවත් ලස්සන ව්ලොග් එකකින් හම්බ වෙනකන් ගිහින් යන්නම්. Thank you for watching this video. Bye bye.